හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රහසක YouTube channel එකට. අපේ YouTube channel එක subscribe කරලා අපි දාන අලුත්ම වීඩියෝ ගැන ඉක්මනින්ම දැනගන්න bell icon එක click කරන්න. අද අපි කියලා දෙන්න හදන්නේ ඔයාලට ඉක්මනින්ම පැහැපත් වෙන්න බෙලි වලින් පැක් එකක් හදාගන්න විදිය ගැන. බෙලි කියන්නේ අපේ සම පැහැපත් කරන්න සමහි ආසාදනයන් සුව කිරීමේ ගුණයෙන් යුතු වටිනා පළතුරක්. මුලින්ම අපි බලමු අපේ බෙලි පැක් එක හදාගන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මේකට අපිට ඕන වෙනවා හොඳට ඉදුණු බෙලි ගෙඩියක මද, මී පැණි සහ යෝගට්. දැන් අපි බලමු කොහොමද අපේ බෙලි පැක් එක හදාගන්නේ කියලා. මුලින්ම බෙලි ගෙඩියේ මද, මී පැණි සහ යෝගට් හැඳි දෙකක ප්‍රමාණයක් අරගෙන ඒක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මේ විදිහට මිශ්‍ර කරලා අපි අපේ බෙලි පැක් එක හදාගත්තට පස්සේ ඒක මුහුණේ සහ බෙල්ලේ ආලේප කරලා පැය භාගයක් විතර ඉන්න ඕනේ. ඊට පස්සේ තෙත ස්පොන්ජ් එකක් අරගෙන මුහුණ හොඳින් තෙත් කරලා ඒ විදිහට තෙත් කිරීමෙන් පස්සේ උඩු අතට කවාකාර ලෙස පිස දැමීමෙන් අපිට අපේ පැක් එක ඉවත් කරගන්න පුළුවන්. මතක තියාගන්න යාළුවනේ මුහුණ තෙත් කරන්නේ නැතිව එකපාරටම ඔයා පැක් එක ඉවත් කරගන්න යන්න එපා. මොකද මේ පැක් එක මුහුණට වියලිලා තියෙන නිසා ඔයා එකපාරට මේක ඉවත් කරගන්න ගියොත් සම ඇදීමකට ලක් වෙන්න පුළුවන්. මේ පැක් එක අපි ඉවත් කරගත්තට පස්සේ අනිවාර්යෙන් ටෝන් එකක් ආලේප කරන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ අපි ආයෙත් අලුත් රහසකින් හම්බ වෙමු.